අද මැදම රාත්‍රියේ සිට ඉන්ධන විල පාලදැමීමට තීන්දුව කර තිබේ. ඒ අනුව මෙම නව සංශෝධනය යටතේ අද මැදම රාත්‍රියේ 12න් පසුව සිදුවන බවයි විදුලි බල හා බලශක්ති අමාත්‍ය ඩී.වී. චානක මහතා සඳහන් කළේ. මෙලෙස මිල ගණන් පහළ බැසිනේ ලංකා පෙට්‍රල් 92 ඔක්ටේන් ලීටරයක් රුපියල් 7කින් ලංකා පෙට්‍රල් 95 ඔක්ටේන් ලීටරයක් රුපියල් 10කින්ද ලංකා සුදු ඩීසල් ලීටරයක් රුපියල් 15කින්ද ලංකා සුපිරි ඩීසල් ලීටරයක් රුපියල් 135ක් වශයෙන් ලංකා පෙට්‍රල් 92 ඔක්ටේන් ලීටරයක නව මිලවන්නේ රුපියල් 333ක්ද ලංකා පෙට්‍රල් 95 ඔක්ටේන් ලීටරයක නව මිලවන්නේ රුපියල් 365ක්ද ලංකා සුදු ඩීසල් ලීටරයක නව මිලවන්නේ රුපියල් 310ක්ද ලංකා සුපිරි ඩීසල් ලීටරයක නව මිලවන්නේ රුපියල් 330ක් ලෙසයි මිල ගණන් නව සංශෝධනය යටතේ සිදුවනු ඇත්තේ ලංකා භූමි තෙල් හා ලංකා කාර්මික භූමි තෙල් යන ඉන්ධන වර්ගයන් මිල ගණන් වෙනසක් නොවන අතර එම මිල ගණන් ලංකා භූමි තෙල් ලීටරයක මිල රුපියල් 295ක් වශයෙන් හා ලංකා කාර්මික භූමි තෙල් ලීටරයක් රුපියල් 330ක් වශයෙන් ක්‍රියාත්මක වනු ඇති බවයි විදුලි බල හා බලශක්ති අමාත්‍යාංශය නිවේදනය කර සිටින්නේ.